අල ටික කපලා තෙල් දාගෙන ලුණු කපාගෙන අම්මිරිස් කපාගෙන කෑලි මිරිස් දමලා කහ කුඩු එකතු කරලා දැන් චාන්තියේ ආතලක ඉන්නවා. එහෙම ඉන්න ගමනේ කිරි හොදි ටිකක් හදාගෙන තියෙනවා. කිරි හොදි පේනවාද? කිරි හොදි ඔව් හොඳට කවලම් කරගන්න. මේ අද ඔබට කියලා තින්නේ අට්ටා පිටිය ගැන නෙමෙයි සෝයා මීට් එකක් රසට හදාගන්න විදිහ ගෙමි සුවඳට. ඔය මොකද එකතු කරේ? ඒ මොනවද එකතු කරන්නේ? 3 ශ්‍රේණිය නෙමෙයි 3 5. ඔබට ළඟට මේ මුසපත් වෙමින් පේන පොඩ්ඩක් මේ චාත්‍ය පොඩ අල්ලලා වගේ දැනෙනවා නිකන් නේද? එහෙම අවුලක් නැහැ. ටිකක් ලුණු එහෙම බලා ගන්න ඕනේ. පුංචි රත්තරන් අතකින් ලුණු බලනවා. හොඳට උණු වතුරින් තම්බ ගත්ත සෝයා මීට් අරගෙන ළඟට කර ගන්නවා. ඊට පස්සේ ඔහම දැන් ඉතින් සීන් එකේ යනවා. කිරි ටික එකතු කර ගන්න ඕනේ. අපිට මේ සෝයා මීට් කියන්නේ තියෙනවා රයිගම් සෝයා මීට්, ලක්මී සෝයා මීට්, කේක වර්ග තියෙනවා බ්‍රෑන්ඩඩ්. අපිට ඉතින් කිසිම ස්පොන්සර් එකක් නැහැ. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. සෝයා ටික එකතු කරගන්නවා අලුත්ම විදිහකට. අලුත්ම ආරයකට සෝයා රස මුසුව. කයිද දන්නේ හැබැයි කවුරුවත්. මිරිස් කුඩු ටිකක් මදි වගේද? මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න ඕනේ. කරපිංචා කපලා දාලා තියෙනවා. අමිරිස් කපලා දාලා තියෙනවා. සිදු ලුණු දාලා තිලි බෙද ගන්නවා. අවශ්‍ය පමණට සෝයා මීට් එකතු කරගන්නවා. ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉතින් සෝයා මීට් රසට හදා ගන්න ඕනේ. කුකුල් මේ රයිගම් නෙමෙයි. කුකුල් මස් සෝයා මීට් තියෙනවා, දැල්ලල් සෝයා මීට් තියෙනවා, ඉස්සල් සෝයා මීට් තියෙනවා, දිල් සෝයා මීට් තියෙනවා. කැමති එකක් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි කිරි එක එකතු කර ගන්න ඕනේ. මේක ඔව් එකතු කරගත්තා. චෝස් ගන්නවා. කිරි මදි වගේ නම් තව ටිකක් එකතු කරගන්න, මිරිස් ටිකක් එකතු කරගන්න කියලා අපි ආරාධනා කරනවා. සහ නියෝග කරනවා. මොකද අපි රසට දෙන්න ඕනේ ගැමි සුවඳට, ගමි රසට. නිකන් කඩල තැඹුවා වගේ තියෙන්න බෑනේ සෝයා මීට් එක. දැන් මිරිස් එකතු කරලා හොඳට හදා ගන්න ඕනේ. ඉතින් ඔහොම මද ගින්න පැසිලා රසකාරක එකතු කරගන්න. ඒවා එතකොට රස වෙනවා. එහෙම තමයි. ඉතින් ඔවා කනකොට පරිස්සමට කන්න, සෞඛ්‍යාරක්ෂිතව කන්න. ඒක ගැමි සුවඳට වගේ කියන්න බෑ ආහාර සම්බන්ධයෙන්. ඔබ හදා ගන්න ආහාරය ඔබ රසට හදා ගන්න. පොඩ්ඩක් බලා ගන්න මේක. එච්චරයි. මේ සෝයා මීට් ඇට තියෙන්නේ. සෝයා මීට් ඒකට අපි ඇට තමයි කියන්න වෙන්නේ නේ. අලේ නම් තාම තැම්බිලා නැති ගතියක් දැයින්නේ. ඉතින් කොහොම තමයි මාළු පින්නක් හදාගෙන බත් එකට එකතු කරගෙන කන්න. අපිට දැන් බත් එකට එකතු කර ගන්න විදිය පෙන්වන්නට වෙලාවක් නැහැ. මේ උම තමයි කන්න තියෙන්නේ. තැම්බුණාට පස්සේ රසට කන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙනම් සුබ දවසක්. මගේ මිතුරියනි එකතු වන්න ගැමි සුවඳ සමග. එහෙනම් යාළුවනි ආයෙත් කෑමක් අරගෙන ගැමි සුවඳින් හමු. එතකන් සුබ දවසක් ඔයාලට.